ඔය පාරහෙම හරකෙක් එහෙම යනවා දැක්කාම මම කියන්නේ අන්න හරකෙක් යනවා කියලා. හරිද? එහෙම නැත්නම් ගොනෙක් යනවා කියලා. එහෙම නැත්නම් අපි හිතමුකෝ පාරේ බල්ලෙක් ගියා කියලා. එතකොට මම කියන්නේ ආර් බල්ලෙක් යනවා කියලා. හැබැයි හරකෙක් හරි බල්ලෙක් හරි යනවා දැක්කම අනේ ගොඩ්සිලා යනවා, ඩයිනෝසර් කෙනෙක් යනවා කියලා කියන්නේ නෑනේ. මොකද ඒ සතාට අයිති නමක් තියෙනවානේ. එතකොට ඒ නමෙන් තමයි අපි කතා කරන්නේ. ඈ බං ගෑණි. දැන් උතර ඔයා මිත් තාමත් කියන්නේ මං ගුණා කියලා? ඈ? අනු. මට අම්මා මතක් වෙනවා.